ඔයා මේ වීඩියෝ එක බලද්දි ඔයාට ඉංග්‍රීසි එපා වෙලා ඇති නැත්නම් ඔයාට අපිට ඉංග්‍රීසි සෙට් නැහැ කියලා හිතනවා ඇති නැත්නම් ඔයා මේ තම්බ්නේල් එක බලලා මේ වීඩියෝ එක බලන්න ආපු කෙනෙක් වෙන්නත් පුළුවන්. මට මේ වීඩියෝ එකෙන් ඔයාලට වැදගත් දෙයක් කියන්න තියෙනවා. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකන් ඉන්න. මම පොරොන්දු වෙනවා මේ වීඩියෝ එක අන්තිම වෙද්දී ඔයා ඉංග්‍රීසි වලට ආදරය කරයි. Oh my god! සිංහල දෙමළ ඉංග්‍රීසි කියන්නේ මේ ලෝකේ තියෙන විවිධ භාෂා. ඒ වගේ එක බැලුවොත් අපිට සිංහල හොඳට සෙට් නේ. මොකද අපිට සිංහලෙන් හොඳට කියවන්න පුළුවන්, ලියන්න පුළුවන්, කතා කරන්න පුළුවන්, සිංහලෙන් දෙයක් ඉදිරිපත් කරන්න පුළුවන්, සිංහලෙන් කියන දේත් තේරුම් අරගන්න, ඒ කියන්නේ ඒකට හොඳට සවන් දෙන්න පුළුවන්. ඒ වගේ ඉංග්‍රීසි භාෂාවෙත් අපි මෙන්න මේ වගේ ස්කිල්ස් ප්‍රගුණ කරගත්තොත් අපිට පුළුවන් ඉංග්‍රීසිත් හොඳට කතා කරන්න. ඉතින් ඒ මොනවාද කියලා බැලුවොත් ඒවා තමයි රීඩිං ස්කිල්ස්, රයිටිං ස්කිල්ස්, ස්පීකිං, ප්‍රසන්ටිං, ලිස්නිං. මේවා අපි මේවා වර්ධනය කරගන්න අපිට සමහර දේවල් ටිකක් ප්‍රැක්ටිස් කරන්න වෙනවා. ඒවා මොනවාද කියලා බැලුවොත් grammar, vocabulary, idioms, sentence patterns, proverbs. grammar කියන්නේ ව්‍යාකරණ. සිංහල භාෂාවේ ව්‍යාකරණ කියන්නේ සිංහල භාෂාවේ තියෙන නීති වලට. ඒ වගේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන නීති වලට අපි කියන්නේ grammar කියලා. මම මේකට ඔයගොල්ලන්ට එක්සැම්පල් එකක් දුන්නොත් I am blank learn English now කියලා. මෙතන අපි මේ blank එකට දාන්න ඕනේ learn කියන එකේ ing form එක. මේකට තියෙන නීතිය තමයි අපිම am, is, are, was, were, will be කියන වචන වලට පස්සේ verb එකක් තිබ්බොත් ඒකට අපි ing form එකෙන් තමයි verb එක තියන්න ඕනේ. vocabulary කියන්නේ අපිට දිනදා ජීවිතයට අවශ්‍ය වෙන වචන. ඉතින් ඔයගොල්ලෝ මමත් ඉස්සර බොරුවට ඩික්ෂනරි එක කිව්වා. ඒකේ කිසිම තේරුමක් නැහැ කියලා මට තේරුණා. ඒකේ අපිට අනවශ්‍ය වචනක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය වචන ඔක්කොම එදිනදා ජීවිතේට කතා කරන්න මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ සීරීස් එකෙන් කියලා දෙනවා. idioms කිව්වම නිකන් ඔයගොල්ලන්ට මැජික් වගේනේ. අලුත් වචනයක්. idioms කියන්නේ ඉංග්‍රීසි රූඩි වලට. අපි උදාහරණයක් විදියට බැලුවොත් I know your ins and outs කියන්නේ මේකෙන් කියන්නේ මම වාගේ වගතුක දන්නවා කියලා. ඔයා මේක හරියට තේරුම දැනන් හිටියේ නැත්නම් ඔයා හිතයි ins කියන්නේ ඇතුළ, outs කියන්නේ එළිය, මම වාගේ එළිය ඇතුළ ටිකක් පැටලෙනවනේ. ඒ වගේ මේ වලට තියෙන වක්‍රාකාර තේරුමක් අපි ඊළඟ එක බලමු sentence pattern. මේ sentence pattern අපි grammar වල ඉගෙන ගන්න. ඒ වුණාට අපි මේවා මේ spoken english වලට භාවිතා කරනවා. example එක බැලුවොත් be කියන්නේ වෙන්න කියන සිංහල තේරුම. එතකොට අපි මේක grammar වල පාවිච්චි කරන්නේ. ඒ වුණාට අපි එදිනෙදා ජීවිතේදී මේක පාවිච්චි කරනවා. ඊළඟට අපි කතා කරන්නේ proverbs කියන්නේ ආප්තෝපදේශ. මේක මම මගේ වීඩියෝ ප්ලේලිස්ට් එකේ ඉස්සරහට ඔයගොල්ලන් එක්ක කතා කරන්නම්. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් මේක ලයික් කරන්න. ඒ වගේම subscribe කරන්න, කාට හරි share කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. එතන ඔයගොල්ලන්ට ජේසුස් පීටයි.